දේ දුන්න කියන්නේ බලාපොරොත්තුවේ සංකේතය. සෑම කුණාටුවකටම පසු ලෝකය වර්ණවත් බව එයින් පෙන්වා දෙනවා. ඊට පස්සේ එන සූර්යාලෝකය අලුත් ආරම්භයක් සහ නව අවස්ථා ගෙන දෙනවා. දේ දුන්නක් දැකීමෙන් අපට මතක් කර දෙන්නේ අප විඳි වේදනාව සහ දුෂ්කරතාවයන් අවසන් වී ඇති බව සහ දැන් අපට දීප්තිමත් වර්ණවත් හෙට දවසක් නිර්මාණය කිරීමට කාලය පැමිණි ඇති බවත්. එබැවින් අද ඔබ කුමන ප්‍රශ්නයක හිටියත්, කුමන ප්‍රශ්නයකට මුහුණ දෙමින් සිටියත්, ඔබගේ දේ දුන්න පෙනෙන තෙක් විශ්වාසයෙන් ඉන්න.